අයිබෝවන් මෙන්න මේක ලොකු කරන්න රුක්ෂාන් කොහොම ජීවිතේ අවුල නැතුවෙන්න එදවසර ප්‍රශ්නය අවුලා ප්‍රශ්නය අවුදා ප්‍රශ්න ලොකුම් ප්‍රශ්නය අව්ව නැතුනාම කියන අව්ව නැහැ කියලා අව්ව තියෙනකට කියනවා ඔබ වැඩි කිය මොකර යන්න ඇත ප්‍රශ්නයක් තියෙන මකට ප්‍රශ්නයක් තියෙන ඇතු හරියන්නේ අද මොකක්ද කරන්න අපි ගිය සති අපි කරයි මොකක්ද ගිය සති ගිය මාසකින් ගිය මාසය අපි කරේ මතකනෑ මෙමෝ කරන්නේ යස් මෙමෝ කර යස් මෙමෝ useRef අත useRef කරන්න useRef කරන්න useRef කියන්නේ මොකක්ද රුක්ෂාන් එක්ස්ප්ලේන් එකක් දෙමුද පොඩි useRef කියන්නේ ඉතින් තවත් හුක් එකක් තමයි ඉතින් use කිව්ව නම දැක්ක ගමන් තේරෙන හුක් එකක් කියලා useRef එකෙන් ගොඩක් ඉතින් මේ වෙන්නේ දැන් අපි use state එකක් ගත්තාන් පස්සේ use state එක මේ හැමතිස්සෙම කම්පෝනන්ට් එකේ රෙන්ඩරින් සයිකල් එකත් එක්ක කනෙක්ට් වෙච්ච එකක්. ඒක useRef කියලා කියන්නේ React එකට අදාළ නැහැ. කියන්නේ React වලින් පිට හිතමුකෝ අපිට value එකක් තියෙනවා. ඒ value අපි මොකක් හරි object එකක් තියෙනවා. අපේ object එකේ values අපිට update කරන්න ඕනේ. හැබැයි ඒක React වලට අදාළ නැහැ. අපි ඒක React component රෙන්ඩර් කරන්නෙත් නැහැ. අපේ වෙනම layer එකක තියාගන්න ඕනේ. එතකොට අපි මේ වගේ දේවල් වලට useRef කියලා මේ hook එක පාවිච්චි කරන්නේ useRef වල ඇත්තටම වෙන්නේ මේ mutable object එකක් තියාගන්න එක හිතමුකෝ නිකන් pass by reference කියලා. ඒ කියන්නේ අපි කොච්චර value එක වෙනස් කරත් previous object එක rewrite වෙන්නේ අපිට ඒ previous object එකේ තියෙන properties වෙනස් කරන්න පුළුවන්. use state එක වෙන්නේ ඊට හාත්පසින් වෙනස් දෙයක්. use state එක වෙන්නේ අපි මොකක් හරි state එකක් update කරපු ගමන් previous value එක replace වෙන අලුත් value එකකින්. හැබැයි useRef එකේ previous value එකේ properties වෙනස් කරන්න පුළුවන් කිසි දෙයක් මේ update වෙන්නේ නැතුව. ඒක තමයි useRef එක මේ පාවිච්චි වෙන්නේ. ගොඩක් වෙලාවට browser useRef එකේ ගොඩක් use cases තියෙන browser DOM එක access කරන්න නැත්නම් third party components වලින් expose කරපු SDK එක access කරන්න අන්න ඒ වගේ දේවල් වල තමයි useRef එක පාවිච්චි වෙන්නේ. most commonly use කරලා තියෙන්නේ focus කරන මොකක් හරි input එක DOM එකෙන් use කරනවා. අපි මේ වගේ common example එකක් තියලා වැඩේ කරලා වෙන්න ඕනේ. මොකද්ද අපි කරන්න යන්නේ එතකොට? අපි පොඩි page එකක් prepare කරගත්තා. මේක ගිය වීඩියෝ එකට කරපු page එකමයි use memo කියලා තියෙන්නේ තාම. මේක පොඩ්ඩක් change කරමු. උලට මතක ඇති next.js use කරන්න අපි useRef ref අපි useRef එකට පොඩි page එකක් හදාගත්තා. form එකක් තියෙනවා, input තුනක් තියෙනවා. first name, last name and age. අපි කරන්න යන්නේ පොඩි validate function එකක් ලියලා validate function එකත් අපි ලියාගත්තා. ඔයා type කරලා form එක submit කරනකොට අපි check කරනවා first name එකේ last name එකේ ලියලා තියෙන text එකක්ද නැත්නම් number එකක්ද කියලා. first name එකටයි last name එකටයි අපි numbers allow කරන්නේ. age එකේ text allow කරන්නේ. number එකක් විතරයි allow කරන්නේ. එහෙම වැරදි එකක් තියෙනවා නම් අපි වැරදි input එකට අපි focus කරනකොට focus කරන අපි useRef එක use කරගන්න. ලකි. මොකද්ද මුලින් කරන්නේ? මේක මේ කටියට මේ තේරුම් ගන්න තමයි කරන්නේ. නැත්නම් useRef එකේ වැඩ වැඩි. මේක සරලව useRef එක කොහොමද ඔලුවට දාන්නේ කියන idea එක තමයි මේ තියෙන්නේ. අපි එහෙනම් කොහොමද පටන් ගන්න? කෝඩ් එකේ පොඩි මෙමෝ කියලා එකක් තියෙන ඒකට ගණන් ගන්න එපා. ref පරණේ පොඩි අපි මේ HTML template එකක් තියෙනවා. මෙතන heading එකක් තියෙනවා, input දෙක තුනක් තියෙනවා, button එකක් තියෙනවා. button එකේ තියෙනවා handle submit කියලා function එක. අපි මේක ලියන්න ඕනේ. ඊට පස්සේ input තුන අපි bind කරන්න ඕනේ useRef එකට. අපි දැනට අපි handle submit එකේ alert එකක් දාමුද success කියලා. හල්ලා අපි දාන්න හල්ලා කියලා.
හරි. දැන් අපි ප්‍රෙස් කරාන් පස්සේ දැන් සක්සස් කියලා alert එන්න ඕනේ. ඒ කියන්නේ අපි අවසාන මේ මොකද අපි input fields තුනම හරියට valid නම් අපි success කියන alert එක තමයි දැන් expect කරන්නේ. දැන් අපි එහෙනම් කොහොමද useRef හදන්න කියලා බලමු. මුලින්ම අපි first name එකට දාලා බලමුද මොකක් හරි connection එක. මුලින්ම useRef එක import කරගන්න React වලින් useRef එක bind කරනකොට ඔයා constant එකක් ලියන්න ඕනේ. first name ref කියලා දාන්න මේ විදිහට. ආට ඔන්න initial value එකක් දෙන්න පුළුවන්. නැත්තම් අපි empty තියන්න පුළුවන්. දැන් empty තියන්න. දැන් first name ref එක තියෙනවා. අපි මේක bind කරන්නේ කොහොමද? අපි first name ref එක bind කරන් මුලින්ම අපි ඒක DOM කියන්නේ input එකට මේ connect කරගන්න ඕනේ. ඒකට අපි ගොඩක් වෙලාවට මේ React වල ref කියලා property එකක් තියෙනවා. ref property එක දාලා ඒකට කෙලින්ම අපේ state එක bind කරගන්න. state එක නෙමෙයි useRef object එක bind කරගන්න පුළුවන්. okay. ඊට පස්සේ අපි console log එකක් ගාමුද මේ handle එකේ handle submit එකේ useRef එක කියලා මොකද්ද මේක ඇතුලේ තියෙන්නේ කියලා බලන්න. දැන් අපි useRef එක හදාගත්තා first name එකට ඒක bind කරා first name input එකට handle submit එකේ අපි console log එකක් ගන්නවා. මම console එක open කරොත් මේ click කරොත් එහෙම object එකක් එනවා. useRef එකේ console log එක එනවා current කියලා. current එක ඇතුලේ තියෙනවා එන්න set එක. මොනවද මේ? ඔය ඇත්තරම expose කරලා තියෙන්නේ input මොකද අපි first name එකනේ bind කරේ. first name එකේ මේ DOM API එක තමයි ඔය expose කරලා තියෙන්නේ. දැන් අපි browser console එකට ගිහිල්ලා අපි දැන් හිතමුකෝ first name එකට ID එකක් bind කරලා තිබ්බයි කියලා. එතකොට document.getElementById first name කියලා console එකේ enter කරොත් ඒ පෙන්නන result එකයි මෙතන ඔය first name.ref.current කියලා එන ඒකේ result එක දෙකම එකයි. කියන්නේ React එක අපිට expose කරා මේක තමයි browser DOM API එකම input එක. ඒක තමයි ඔය එතන තින්නේ. එතනින් ඔයාට ඕන දෙයක් access කරගන්න පුළුවන් DOM එකට input DOM එකේ. අපේ use case එකට ඕනි වෙන්නේ මේකට අපි ලියන value එක. දැන් empty මොකක් හරි function කියලා මෙතන ලිව්වොත් එහෙම දැන් මම submit කරත් ඉතලා බලමු මේකේ oops මේක ඇතුලේ කොහෙද තියෙන්නේ target.value නේ target කියලා value කියලා ගැනීම ගන්න වෘක්ෂා මම හිතන්නේ target එකක් තියෙනවා නේ target එක නැත්ද ඒ react වල target එකනේ react වල මේ callback එකේ okay so rukshan.value දැන් මේ කෙලින්ම හැම වෙලේම current මේ current දාන එකෙත් මම හිතන්නේ මොකක් හරි react ලගේ scene එකක් තියෙනවා මේ අපි කලින් කිව්වනේ අර pass by reference කියලා. එතකොට අපි ref name එකම හැමතිස්සෙම වෙනස් කරොත් එම අපි කලින් තිබ්බ එක ආපහු override කරනවා දෙවෙනි එකේ. එතකොට අපි හැබැයි object එකක් ඇතුලේ තියෙන දේක් වෙනස් කරොත් එහෙම අපි අර parent object එක වෙනස් වෙන්නේ නැහැ. parent object එකේ reference එක කියන්නේ එහෙමම තියෙනවා. හැබැයි ඒක ඇතුලේ property එකක් තමයි වෙනස් කරන්නේ. එතකොට අර memory reference එක එහෙමම තියාගෙන ඉන්න. ඒකයි ඔය .current කියලා එකක් react ලා දීලා තියෙන්නේ. කියන්නේ first name ref.value කියන එක වැඩ කරන්නේ නැහැ. මේ හරියට බැලුවොත් එහෙම ඒකයි current කියලා තවත් ඇතුළට nest කරලා තින්නේ ඒගොල්ලෝ. okay අපි last name එකක් දාගමු. දැන් ඔයාට එකක් නෙමෙයි ඔයා component එකේ multiple ref තියන්න පුළුවන් ඕනි තරම් ලියා ගන්න පුළුවන්. දෙවෙනි එකක් දාගමු එහෙනම් last name ref මේ විදිහටම last name එකත් bind කරමු. මුලින් age එකට යන්න කලින් මේ දෙක validate කරලා ඉමු. validate කරලා බලමු. okay එතකොට value දෙකක් තියෙනවා. validate එකක් තියෙනවා validate text කියලා. මේක පොඩ්ඩක් explain එකක් දෙන්න හිරුක්ෂා. හරි validate text එකේ තියෙන්නේ අපි string එකක් දෙනවා ඇතුළට. string එකේ numbers ඕන character එකක් තියෙන්න පුළුවන්. එතකොට ඔය text regex එකේ අපි කරලා තියෙන්නේ අපි බලනවා ඒ string එකේ මේ පටන් ගැන්ම කියලා කියන්නේ පටන් ගැන්ම අර කාක පාතය වගේ මෙහෙම එකක්. අන්න ඒක තමයි පටන් ගැන්ම පෙන්නන්නේ. ඊට පස්සේ ඩොලර් සයින් එක කියලා කියන්නේ අවසාන කැරක්ටර් එක. එතකොට ඔය අතරතුර අපි බලනවා සිම්පල් එකේ ඉඳන් කැපිටල්
Z වෙනකන් තියෙන රේන්ජ් එක නැත්නම් කැපිටල් A ඉඳන් කැපිටල් Z. ඔය අතර ඔය කැරක්ටර්ස් රේන්ජ් එකේ තියෙන ඒවද තියෙන්නේ කියලා. ඒව විතරයි නම් තියෙන්නේ අපි බූලියන් එකක් රිටර්න් කරනවා. ඒ කියන්නේ test_regex.test කියලා. අපි input string එක තන දුන්නා පස්සේ ඒක රිටර්න් කරනවා අපේ requirement එකට හරි නම් ඒක true නැත්නම් false. ඒක match වෙනවද කියලා බලන්නේ. ඔව්. දැන් මෙතන අපි first name last name ඉන්පුට් දෙකක් තියෙන හින්දා අපිට අපි හිතනවා අපිට ස්පේස් නැති වෙති කියලා. මෙතන ස්පේස් කැරක්ටර් එක අපි එන්ටර් කරොත් මේක වැරදි. මොකද ස්පේස් කියන එක එතකොට මේ ඒ රේන්ජ් එකේ නැහැ. ඒකට අපිට ස්පේස් එක වෙනම ඇඩ් කරගන්න වෙනවා. regex වල තියෙනවා එන්න ගොඩක් මේ එක්ස්ප්ලেইন කරන්න ගියා. ඔයාලා ටෙස්ට් කරන්න ඕන තව තියෙනවා ගාලා බලන්න regex testing tool ගොඩක් තියෙනවා. අපි වෙන මේ වීඩියෝ එකකින් regex ගැන කියලා දෙවුනේ. මං හොයාගත්තා මේ රෙජෙක්ට් ජෙනරේට් කරන හොඳ API එකක් ළඟදී. මොකද්ද? ChatGPT. මේකත් මේ Copilot උත් හොඳට වැඩ කරනවා ඉතින්. ඕකේ. දැන් අපිට කරන්න තියෙන්නේ අපි මේ දැන් ඔයගොල්ලෝ කලින් දැක්ක console log එකෙන් අපි value එක ගන්න ඇති. මේ value එක pass කරන්න ඕනේ validate text validate function. අපි log එකක් දාලා බලමු මුලින්. so if එකක් දාන්න ඕනේ. first validate text මට ලියන්න දෙන්නේ නැහැ නේ මෙයා ලියනවා මට. validate text එකේ ඒක අපි මොකද්ද? නිකන් console එකක් දාමුනේ. first name is valid. yeah කෙලින්ම ඒක පුරවලම දුන්නා අපි දැන්. okay first name is valid. දැන් මෙතනින් වෙන්නේ අපි check කරනවා first name එකේ අපි දාපු value එක text එකක්ද කියලා. text එකක් නම් console log එකක් එනවා. බලමු. space එක false අපි මුකුත් පේන්නේ නැහැ false හින්දා. මුකුත් ලියලා නැහැ empty. මොනවද ලිව්වොත් එහෙම first name is valid. right. මම කියන්නේ අපේ space එකක් දාලා ලිව්වොත් ඒත් valid වෙනවා ඇති. ඒත් valid වෙනවා. space දෙන්නේ. number එකක් ලිව්වොත් ඒත් valid වෙන්නේ නැතුව නෝන. validation එක දැන් වැඩ කරනවා. okay. දැන් yes. අපිට මොකද්ද කරන්න ඕනේ valid එක වැරදි නම් අපි දැන් හිතමුකෝ එහෙනම් අපි දැන් මොකද බටන් send button එක press කරද්දී අපේ මොකක් හරි field එකක් වැරදි නම් අපි field එක highlight කරලා පෙන්නමු මේ field එක වැරදි කියලා. නැත්නම් focus කරමු. focus කරමු අර border එක වටේ border එක අපි පෙන්නමු මේ highlight කරවලා. okay. දැන් මේක පොඩි වෙනසක් කරන්න දැන් අපි if එක true නම් not වැරද්දේ not දැම්මට පස්සේ false කියලා වෙනවා. එහෙමනම් දැන් අපිට access කරන්න පුළුවන් DOM element එක ref එකෙන්. first name ref and not focus. like it. මෙතනින් වෙන්නේ focus එක විතරයි. border එකක් දාන්නේ කොහොමද? බෝඩ එකක් දාන්න මේ රෙෆ් එකෙන් කරන වඩාට ඒක අපි රියැක්ට් වලට අදාළ දෙයකින් දෙක මේ ස්ටේට් එකට ඇටච් කරලා දාන්න ඕනේ. දැන්ට ફોකස් කරලා වෙන්න. අපිට මේකෙන් දාන්න පුළුවන් ඒක උල් try එකක් දෙන්න. දාන්න පුළුවන් හැබැයි මොකද්ද ඔක virtual DOM එකට ඔක කෙස් එකක් කරනවද මේ? ඔව් DOM එකට දාන්න බෑ. DOM එක දැම්මොත් දාන්න එපා කියලා තියෙන use කරන්න. ඕකේ දැන්ට ફોකස් කරලා වෙන්න. දාන්න පුළුවන් දාන්න එපා. අන්න ඒ සීන් එක බලන කට්ටියට කියන දාන්න පුළුවන් ඕන දෙයක් කරන්න පුළුවන් DOM API එකට access තියෙන හින්දා. හැබැයි මේ react confuse වෙනවා අපි එහෙම කරොත්. ඔව් මෙතන මේ ඕනම් let එකක් හරි මොකක් හරි දාලා මෙතන මේ හදාගන්න පුළුවන් හැබැයි bad practice. ඕක කියලා දෙන්න නැතුව. ඕකේ focus වෙනවා කියන්නේ focus input එක focus වෙනවා කියන්නේ මේ නිල් පාට බෝඩර් එක පෙන්නනවා. ඔව් මේකේ අර cursor එක ඔයාලට පේනවා ඇති මේ පත්තු වෙනවා. නිවෙනවපත් වෙනවා. ඕකේ මම first name එක දැම්මා. මේක ක්ලික් කරනකොට මගේ focus එක out වෙනවා. out වෙන්නේ මේක හරියින්ද? හරියින්ද. number එකක් දාලා ක්ලික් කරොත් දැන් out වෙන්නේ නැහැ මොකද ඒක වැරදි. ඒක එතනම තියෙනවා.
මම දැන් ෆෝකස් එක වෙනස් කරොත් එහෙම මම ඒජ් එකට ෆෝකස් කරොත් ආයි සබ්මිට් එක සෙන්ඩ් කරොත් එහෙම මේක. දැන් අපි ෆස්ට් නේම් එකට කරා සෙකන්ඩ් නේම් එකට කරේ නෑ. මොකද ෆස්ට් නේම් එක තාම හරි දීකින්ද ෆස්ට් නේම් එක highlight වෙනවා. ඉන්ටරෙස්ටිං thing ෆස්ට් නේම් එකයි සෙකන්ඩ් නේම් එක දෙකම වැරදි නා. දෙකම වැරදි නම් ෆස්ට් නේම් එක තමයි highlight වෙන්නේ. සෙකන්ඩ් නේම් එකට එන්නේ ෆස්ට් නේම් එක හරියට හැදුවා. ඒවා ඉතින් ඔයගොල්ලෝ කෝඩ් කරද්දී ඒවා ගන්නට ලොජික් එක හදාගන්න. දැන් ටග් ගාලා අපි සෙකන්ඩ් නේම් එකත් කරමු දෙකම එකයි කොහොමද second name ref last name sorry last name first name එක හරියට ලියලා අතන line 27ත් මම හිතන්නේ වෙනස් කරන්න ඕන. line 27 last name ref sorry මෙතන last name okay හරි දැන් හරියට දෙවෙනි එකට focus වුණා. okay දැන් තියෙන්නේ අන්තිම එක age එක. ඒකටත් ඔය විදිහටම ref එකක් හදාගෙන age ref මේ වැලිඩේට් එකම තමයි උනාට අපි වෙනම regex එකක් තියෙනවා ෆන්ක්ෂන් එක ලියලා number එක validate number age ref කියන එක pass කරනවා validate number එකට age ref එකේ තියෙන value එක ඊට පස්සේ ඒක focus කරනවා ඒක වැරදි නෑ try එකක් දීලා බලමු first name එක ලියනවා හරියට last name එකත් හරියට ලියනවා age එක වැරදියට ලිව්වොත් එහෙම age එක මේව කරලා පෙන්නනවා ඊට පස්සේ age එක හරියට ලිව්වොත් ඔක්කොම හරි අපිට alert එක දාන්න පුළුවන් alert හැබැයි alert එක වෙන්න අයියේත් මොකද අපි return කරේ නෑ validate වැරදි තැන්වල අපිට 25 28 32 තැන්වල return empty return එකක් දෙන්න ඕන. මේක return කරව වැඩ කරන්න යන්නේ නැද්ද? ඒක return කරොත් ඒත් වැඩ කර අවුලක් නෑ. undefined return එන්නේ ඒතර මොනවද? නැත්නම් නිකන් return එකක් දාන්න පුළුවන්. නිකන් okay useRef එක ලියලා validate කරන විදිය තමයි මේකෙන් වෙන්නේ. ඒක තමයි ඉතින් useRef එකේ main use case එක ඉතින් ඕක තමයි. තව ඉතින් ගොඩක් use cases තියෙනවා. ලොකු කම්පොනන්ට් එකක් ලියනකොට ඕක use කරන්න පුළුවන්. අපි ඊළඟ එකේ කියමුද කොහොමද forward ref අරම ඒවා forward ref ඊළඟ එකේ forward ref කියලා දෙමු. forward ref එක useRef එක එකට පාවිච්චි කරලා තමයි ඔයගොල්ලන්ගේ ඔලුවට හරියටම වදින්නේ. මේක තමයි මේක use case එක. ඒකේ ගොඩක් තියෙනවා useRef අපිට පාවිච්චි කරන්න පුළුවන් එක එක විදිහට. ඔය අපි එක පැත්තක් විතරයි දැක්කෝ. අනිත් පැත්තකුත් තියෙනවා මෙහෙම එන්න. ඒක අපි ලබන ඊළඟ වීඩියෝ එකේ කියලා දෙමු මේ කොහොමද forward ref එකත් එක්ක useRef එකතු කරලා මේ දෙයක් හදන්නේ කියලා. alright එහෙනම් අදට මේ ඇතිනේ. අදට මේ ඇති අද වීඩියෝ එක short and sweet. ඊළඟ එකෙන් හම්බෙමු එහෙනම්. ඊළඟ එකෙන් හම්බෙමු. like කරන්න, subscribe කරන්න, අනිවාර්යයෙන් share කරන්න. short video හොඳයි කට්ටිය බෑන්ලා තියෙනවා අපේ වැඩි කියලා මේ දිග වැඩි. ඔව් කට්ටිය ගෝනේ වැඩි කියලා. වැඩි කියනට අතර දැන් කට්ටිය මැසේජ් දානවා කෝ වීඩියෝස් කියලා. අන්න ඒකටත් අපි දැන් මේ reply එකක් තමයි දුන්නේ වීඩියෝ එකක් කරලා. එනවා. ඊළඟ එක ළඟදීම හම්බෙමු අපි. okay thank you bye. එහෙනම් ජය වේවා. bye.